සුබම සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අපි අද කතා කරන්නේ මේ වෙන විට ලෝකයේ අතිශය වේගයෙන් ජනප්‍රිය වෙමින් පවතින විදුලි මෝටර රථ බ්‍රෑන්ඩ් එකක් ගැන ඔයාලට කියන්න. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම අපිත් එක්ක රැඳිලා ඉන්න. මේ තමයි BYD කියන බ්‍රෑන්ඩ් එක. BYD කියන්නේ Build Your Dreams කියන එකේ ෂෝට් නේම් එක. BYD කියන්නේ චීනයේ ජනප්‍රියම විදුලි මෝටර රථ නිෂ්පාදනයක්. BYD මෝටර රථවල තියෙන විශේෂම ලක්ෂණයක් විදිහට ඒකේ තියෙන ෆියුචරිස්ටික් ඩිසයින් එක පෙන්වලා දෙන්න පුළුවන්. LED headlamp, streamlined body සහ පැනෝරමික් සන්රූෆ් වගේ අමුතුම ලුක් එකක් සහ leather seats, Apple CarPlay, digital drive display වගේ ප්‍රීමියම් ඉන්ටීරියර් ඩිසයින් එකකුත් මේ මෝටර රථවලට අන්තර්ගත කරලා තියෙනවා. මේ මෝටර රථවල තියෙන තවත් සුවිශේෂී ලක්ෂණයක් විදිහට බ්ලේඩ් බැටරි ටෙක්නොලොජි එක හඳුන්වලා දෙන්න පුළුවන්. මේ බැටරි තාක්ෂණය ලෝකයේ තියෙන ආරක්ෂිතම බැටරි තාක්ෂණයක් කියලා කියනවා. එක්වරක් චාර්ජ් කිරීමකින් කිලෝමීටර් හාරසීයක් පන්සීයක් වගේ දුරක් යන්න මේ බැටරි තාක්ෂණයට පුළුවන්. ඒ වගේම DC fast charging මගින් මිනිත්තු 30ක් 40ක් වගේ කාලයක් තුළ බැටරි එක සියයට අසූවක් පමණ ආරෝපණය කරන්න පුළුවන්. මේ BYD සමාගම මෝටර රථ මාදලි කිහිපයක් මේ වෙනකොට වෙළඳ පොළට හඳුන්වලා දීලා තියෙනවා. මේවා විදිහට BYD Dolphin, BYD Atto 3 සහ BYD Seal අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ එක් එක් මාදිලිය ගැන වෙනම වීඩියෝ මම ඔයාලට අරගෙන එන්නම්. ඒ වීඩියෝත් බලන්න අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතුණා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම තවත් අයට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු. එතකන් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඔයාලා හැමෝටම ජය වේවා. අපි Tech with CC.